පෞද්ගලිකවම ආසයි පැතුම් බැට් කරනවා බලන් ඉන්න. මම ප්‍රැක්ටිස් වෙලත් මැච් එක ගහද්දිත් පැතුම්ගේ බැටිං බලන්න ආසයි. මං හිතන්නේ ඒක ගැන මට කියන්න වචන නෑ ඇත්තටම, මොකද මං එච්චර සතුටුයි. මෙන්න චරිත් අසලංක මේ සහෝදර පිතිකරුවා ඔසවනවා. ඉහළින් පහර එල්ල කරනවා ඩීප් මිඩ් විකට් කලාපයේ. අද මම තනියම වින්දත්තද ආදර උණුහුම ඔය නැති කතාවේ අවසන වෙනසුම. මෙන්න එක ලකුණ ලබා ගන්නවා. එය ඉතාමත්ම ක්‍රීඩාශීලී අවස්ථාවක් හැටියට නම් කිරීම පුළුවන්. ඉතිහාසයේ ප්‍රථම වතාවට තමාගේ සහෝදර ක්‍රීඩකයෙකුට ද්විතීය ශතකයක් කරා යන්නට අවස්ථාව ප්‍රථම පන්දුවෙන්ම ලබා දුන්නා. චරිත් අසලංක එක ලකුණ ලබා ගන්නවා. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කර ගන්නවා දයාබර ක්‍රීඩා ලෝලී අසන්නනි නරඹන්නනි. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කර ගන්නවා පැතුම් නිස්සංක. අනර්ඝ පිතිකරණයක්, විශිෂ්ට පිතිකරණයක්. නැවතත් බෝල් කිරීම ඉහළින් ඩීප් බැක්වර්ඩ් ස්වාලේ කලාපයෙන් ලකුණු 6යි. පැතුම් නිස්සංක, පැතුම් නිස්සංක අවසන් පන්දුව ස්ථානගත කරනවා හතරේ සීමාව දක්වා ලකුණු 4යි. හයේ පහර හතරේ පහර සංදර්ශනයක නිමාව. ශ්‍රී ලංකා ඉනිමේ පන්දුවර 50 අවසන්. අවසන් පන්දුවටත් ලකුණු 4ක් පැතුම් නිස්සංක..